සුබ දවසක් හැමෝටම. ඔයාලා එකතු වෙලා ඉන්නේ මංකඩ traveling info program එකත් එක්කලා. අද අපි කොළඹ දිස්ත්‍රික්කයේ තියෙන දියඇලි වලින් එක දියඇල්ලක්. ඒ කියන්නේ කොළඹ දිස්ත්‍රික්කයට අතරම තියෙන දියඇලි 4යි අයිති වෙන්නේ. ඒකෙන් එක දියඇල්ලක් බලන්න තමයි අපි යන්නේ. මේකට යන්න අපිට එන්න වෙනවා කොස්ගමට. කොස්ගම ඉඳලා කිලෝමීටර් 13ක් විතර වගේ දුරයි පුවක්පිටිය. හරිය තමයි මේ දියඇල්ල තියෙන්නේ. මේකට කියන්නේ කුමාරි ඇල්ල කියලා. අපි ගිහිල්ලා බලමු. කොළඹ හා සදාසන්න දියඇලිත් ගැන අපි කතා කරද්දී මේ දියඇලි ඇත්තටම ගොඩක් පොඩි දියඇලි. මධ්‍යම කඳුකරේ දියඇලිත් එක්ක බැලුවාම ගොඩක්ම පොඩි. ඉතින් අඩි 7ක 8ක වගේ සීමාවක් තමයි මේ වගේ උස තියෙන්නේ. ඉතින් නමුත් කොළඹ හා සදාසන්න අපිට දිය නාන්න පුළුවන් ස්ථාන බලද්දී ඉතාමත් හොඳ ස්ථානයක් තමයි අපි මේ කියන කුමාරි ඇල්ල. මෙතන උඩ සහ යට වශයෙන් අපිට දිය නාන්න හැකි ස්ථාන දෙකක් තියෙනවා. මේ වලට පේනවා. උඩ ස්ථානය ගත්තොත් එහෙම ගොඩක් වෙලාවට පොඩි ළමයින්ට උනත් ගන්න පුළුවන්. අඩි 1.5ක 2ක වගේ ගැඹුරක් තමයි තියෙන්නේ.